නෙමේ ආශිර්වාදය මම කවි කොට එකතු කළා. පුදුනේ ඔයාගේ ග්‍රාසස බාසක මිකි නොකි මැකේ ආවා. හිතේ ඇති විදියට සියලුම කටයුතු දින දින ඉටු වේවා. කරදරයක් කිසි බාධාවක් නම් කවදත් නොම වේවා. පුතා ඇතුළු අරේ පවුලේ හැම දෙනා දෙවියන් රැකදේවා. සියලුම අරේ දෙවියනි රැකදේවා. ඉපිලවත්තේ ලාල් මහතා විසින් මියගිය දෙමාපියන්ට පින් පිණිස රුපියල් 3000ක මුදලක් පරිත්‍යාග කරනවා. ලාල් මහතා කියලයි ආදරෙනි නම ලියලා දෙමව්පියන් තුරලව ගිය බව මෙතනදි කියලා. ආදරයෙන් ගුණ කඳ මේ නිසි විදියට කරලා 3000ක ලොකු මුදලක් බුදු තොරණට තියලා. දස මසේ අර පුතේ දරන්න ඔන්නේ හිතෙන අම්මා රතුලේ ටික කිරට හරවලා පිව්වර අම්මා. කැතකුණු වත ගාමින ඇති දැඩි කරමින අම්මා නිමා කරලා ගිය වෙලාවින් නිවන් දකින්න අම්මා. දෑතේ කරගැට නැගිලා දෙක වෙහෙසක් වුණේ. රජෙක් කරන්න මතියලයි නිතර වෙහෙස වුණේ. රටක් වටින පොතෙක් හදලා මහ මෙහෙවර කළේ. පියාණනේ ඔබත් ජාති ජාති නිවන් සෙලේ. පන්සල කොරටුවේ ඒ සුනිල් මහතා විසින් තාත්තාට පින් පිණිස සහ විදේශගත වූ තම පුතාට ආශිර්වාද පතා රුපියල් 6000ක මුදලක් පරිත්‍යාග කරනවා. ආදර බර පියාව සිහි කරලා මිහිරි මැති සඳ පළමු වෙන කරයි යුතුකම පැහැදී. පුතුන් වෙතත් සිත පතන්න කටයුතු හොඳ වී. මැනවින් කරනවා පින්කම රන් කඳ පැහැදී. පුතු විදෝෂ බාධා ඵල දින දින දුර වේවා. අනේ කිසිදු ලෙඩක දුකක් බාධක නොම වේවා. දුක් නිරෝගී සුව සම්පත බොහොම වේවා. සුමන සමන දෙවි පිහිටම පුතේ ඔබට වේවා. කඳ ආදර පියාණනි කොහෙදෝ අර ගියේ. පුතාට ඇයි මේ විදියට දුන් පින්දර වියේ. හදවත තුළ දුක් කඳුළනේ නැගමින අර තියේ. ජාති ජාති කුතුක පියා වෙන්න පින් කළේ. කොහුලියද්දේ ඉන්දික හීල්ලගේ දොස්තර මහතා විසින් හීල්ලගේ පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් රුපියල් 10,000ක මුදලක් පරිත්‍යාග කරනවා. හීල්ලගේ දොස්තර මැති සඳුවත මිරි පැමිණෙනවා. දහදාසක ලොකු මුදලක් පොදුනේ. වෙසට පූජා දෙනවා. පවුලේ ලොකු පොඩි හැමටම සිතමු දින පැතුම එනවා. පින්බර මැතිනුනි ඒ විදියට මම සුබ පැතුම ගෙන එනවා. සුබ පැතුම ගෙන එනවා. ඉල්ලගේ දොස්තර මැතිතුනි ඔබ දෙවියෙක් නමුනේ වැනි. සුවපත් කරන්න හොඳ අය වෙනුවෙන් කොහොමත් වෙහෙස වුණේ. ඒ පින මේ පින මත ඔබ පවුලට සිත නොඅඩුවම ඇති. දුක් කරදර කිසි බාධක නොමැති නිදුකින් වැජඹෙන්නේ. සිතූ පැතුම් ඇති ඒ විදියට අර දින දින සඵල වෙලා යහපත් ජීවිතයක් ගත කරන්නට නිසි ලෙස හැකි වෙලා. තවත් මෙවන් පින් දම් කර නැතනම් දින දින හැකිම වෙලා. අකහිඟකම නැති සුවදායක දිවි ඔහෙලට එකතු වෙලා. ඔන්න තුෂාර සම්පත් කිරිදානම්ගේ ඒ රස හඬ ඔබේ දෙසවම් තුළ ශ්‍රවණය කරන ගමන් ඔබට පුළුවන්කම ලැබෙනවා දන්සල විවෘත කළා මාළු පාන් ගෙඩියක රස බලන්න. ඒ වගේම නෙස්කැෆේ එක රස බලන්නටත් ඔබට අවස්ථාව දැන් උදා වෙනවා. කොහුලැද තරුණ කැල විසින් තමයි ඒ සංග්‍රහය ඔබට අද ලබා දෙන්නේ. එහෙනම් කිරිදාන.